විශේෂ නිවේදනයයි. නැවතත් ඉන්ධන QR ක්‍රමය අනිවාර්යයි. ඔබගේ වාහනයට අදාළ සතිපතා ඉන්ධන කෝටාව සහ QR කේතය ලබා ගැනීමට අවශ්‍ය පියවර පහත දැක්වේ. QR කේතය ලබා ගැනීමට අනුගමනය කළ යුතු පියවර. 1. fuelpass.gov.lk නිල වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. 2. ලියාපදිංචි වෙන්න රෙජිස්ටර් යන්න තෝරා ගන්න. 3. ඔබේ ජාතික හැඳුනුම්පත් අංකය NIC සහ නිවැරදි ජංගම දුරකථන අංකය ඇතුළත් කරන්න. 10. දුරකථනයට ලැබෙන OTP ඛේදය එක්වරක් භාවිතා කරන මුරපදය ඇතුළත් කර තහවුරු කරන්න. 5. ඔබේ නම, ලිපිනය සහ වාහන තොරතුරු නිවැරදිව ලබා දෙන්න. 6. ලියාපදිංචිය අවසානයේ ඔබට අදාළ QR කේතය තිරය මත දිස්වේ. එය බාගත කර ඩවුන්ලෝඩ් හෝ ප්‍රින්ට් කර තබා ගන්න. පැරණි පරිශ්‍යාලිකයින්ට තොරතුරු වෙනස් වී නොමැතිනම් පැරණි QR කේතයම නැවත බාගත කළ හැක. නව සතිපතා ඉන්ධන කෝටාව. සතියකට ලබාගත හැකි උපරිම ලීටර් ප්‍රමාණය වාහන කාණ්ඩය අනුව. මෝටර් සයිකල, ක්වඩ්‍රිසයිකල ලීටර් 5යි. මෝටර් රථ, කාස්, ත්‍රිරෝද රථ ලීටර් 15යි. වෑන් විශේෂ කාර්ය වාහන ලීටර් 40යි. බස් රථ ලීටර් 60යි. මෝටර් ලොරි ලීටර් 200යි.